ඒ ගැලවිල්ල කියලා. දැන් මේ සම්බන්ධ ඒගොල්ලන්ගේ සිද්ධියක් කියලා බාර දුන්නා එක්ක ඒක අද අපි ලෑස්ති කරලා තියෙනවා. එතුමාලා එනකොට යන්න පස් දෙනෙකුට යන්න පුළුවන්. එතුමා එක්කලා සාකච්ඡා කරන්න පුළුවන්. රයිට්? එතුමා එක්කලා සාකච්ඡා කරන්න පුළුවන්. එනකම් මේගොල්ලෝ මෙතන මෙතන හිටියද? මේ වරේ ඉන්න පුළුවන් නැත්නම් මේ තැනට නෑ උද්ඝෝෂණය කරන්නත් පුළුවන්. ඒක ගැටලුවක් නෑ. ඒක අපි උද්ඝෝෂණ කරන්න. සාමකාමීව බෝඩ් එක පෙන්නගෙන බෝඩ් එක පෙන්නලා තියෙනවා. මේ ලලිත් ලලිත් දැන් මේ වෙනකොට පොලිසියෙන් මේ කණ්ඩායම නවත්තලා නියෝජිතයෝ පස් දෙනෙකුට විතරක් යන්න අවස්ථාව දීලා තියෙනවා. දැන් අනිත් අය මෙතන අවුවේ ඉන්නවා, සමහර විට එහාට යන්න පුළුවන්. මේ පස් දෙනා ඒ සංදේශය බාර දීම සඳහා යන්නයි සූදානම් වෙන්නේ.